මට තව පරණ භාණ්ඩයක් සෙට් වුණා ගයිස්. මේක හරියටම කිව්වොත් අර අපි MP3 kit කියලා පාවිච්චි කරේ අර දැන් ටික කාලයකට කලින් මං හිතන්නේ 2010 12 වගේ ආවේ එහෙන රැල්ලක් අර MP3 kit කියලා මෙච්චරක් විතර චූටි අර කුරු මිනියෝ හැඩයට එහෙම තියෙන්නේ. ඉයර්ෆෝන් දෙක ගහලා චිප් එක ගහලා සින්දු අහන්න පුළුවන්. ඒක වගේම තමයි චිප් එන්න කලින් මේකට දාන්න තියෙන CD ද DVD ද මං දන්නේ නෑ. කොහොම හරි ඒ දෙකෙන් එකක් මේකට දාන්න තියෙන්නේ. හරි. මේකට දාලා මෙතනින් රීඩ් කරනවා. මේකේ ඩේස් එකක් එහෙම තියෙනවා. දැන් වහලා මෙතනින් සින්දුව මාරු කරන්න අර මේවා තියෙනවා. මේක දැන් වැඩ නෑ. ඊට පස්සේ මෙතනින් ඉයර්ෆෝන් දෙක හෙඩ්සෙට් දෙක ගහලා සින්දුව අහන්න පුළුවන්. මේකේ සවුන්ඩ් අඩු වැඩි කරන්න වැඩ කෑලි ගොඩක් තියෙනවා. මෙතන චාර්ජින් පොයින්ට් එකක් තියෙනවා. මේකට පොඩි බැටරි කෑලි දෙකක් විතරයි දාලා තියෙන්නේ, දාන්න තියෙන්නේ. අපි අර ඔරලෝසු බැටරි කියන්නේ 1.5 බැටරි එක. ඒක තමයි මේ මෙතෙන්ට දාන්න තියෙන්නේ. මේවා දැන් හොයාගන්න නැති තරම් මටත් මේක හම්බුනේ මේ අත්තගේ පරණ බඩු සෙට් එකක් තිබිලා. මේවා එකතු කරන අය ඉන්නවනම් කියන්න.